Hi guys, Levin Tech එකෙන් මම මදුෂන් සජීව. ඉතින් අදත් මම පිළිගන්නවා මගේ අලුත්ම වීඩියෝ එකට. ඉතින් අද මම කතා කරන්න හදන්නේ Android phone එක අපිට දැක ගන්න පුළුවන් tips and tricks සමහරට මේ කියන දේවල් ඕගොල්ලෝ දන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඕගොල්ලන්ට වැදගත් වෙයි අනිවාර්යයෙන්ම. ඉතින් අපි බලමු මේ tips and tricks මොනවද කියලා. ඉතින් guys මම ඔයගලන්ට පළවෙනි ට්‍රික් එක විදිහට කියන්න හදන්නේ Google keyboard එක ගැන. ඉතින් අපි මොකක් හරි මේ වගේ word එකක් example එකක් විදිහට මම type කරොත් ඉතින් ඕගලන්ට මේ පළවෙනි letter එක capital කරගන්න ඕන නම් ඕගලන්ට කරන්න තියෙන්නේ මේ විදිහට full මේ විදිහට ඔක්කොම select කරලා මෙන්න මේ shift එක දෙන එක විතරයි. ඉතින් එතකොට ඕගලන්ට පේනවා මෙතන මුල් letter එක capital වෙනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් ලේසියෙන්ම මේ මුළු word එකම delete කරලා ආපහු type කරගන්න නැතුව එක විදිහට මේ වගේ select කරලා මේ වගේ shift එක දුන්නාම මේක capital වෙනවා. ඉතින් guys මම ඊළඟට කියන්නේ Google Maps එක ගැන. ඉතින් අපිට මොකක් හරි search කරද්දි මේ වගේ double click කර කර zoom in zoom out කරන්න නැතුව අපිට පුළුවන් ඕන නම් එක සැරයක් double click කරලා මේ වගේ hold කරලා උඩට පල්ලෙහාට drag කරා නම් අපිට පුළුවන් zoom in zoom out කරගන්න අපේ Maps app එක ඇතුලේ. ඉතින් guys මම ඊළඟට ඔයගලන්ට පෙන්වන්න හදන්නේ Google Lens කියන app එක ගැන. ඉතින් මේ app එකෙන් අපිට පුළුවන් ප්‍රසිද්ධ තැන් විතරක් නෙමෙයි අපි ළඟ තියෙන දේවල් උනත් අපි කොහේ හරි දකින්න දෙයක් වුණත් අපි නම දන්නේ නැත්නම් අපිට පුළුවන් මේ lens කියන app එක පාවිච්චි කරලා අපිට නම දන්නේ නැත්නම් search කරගන්න. ඉතින් අපිට පුළුවන් Google Lens කියන app එක පාවිච්චි කරලා මේකෙන් search කරගෙන අපිට ගන්න ඕන නම් එතනින්ම අපිට මිලදී ගන්නත් පුළුවන්. ඉතින් ඒ විතරක් නෙමෙයි අපිට පුළුවන් මේ වගේ item එකක් වගේම මේ වගේ document එකක් වුණත් මේ වගේ search කරලා ඒක search වුණාට පස්සේ මෙතනින් ඕන නම් අපිට translate කරගන්නත් පුළුවන්. නැත්නම් අපිට පුළුවන් මේක මේ විදිහට මේ paragraph එක අපිට ඕන ටික මේ වගේ copy කරලා අපිට අවශ්‍ය කෙනෙක්ට මේ වගේ share කරගන්නත් පුළුවන්. ඉතින් guys මම ආයෙත් ඕගලන්ට පෙන්වන්න හදන්නේ මේ Google keyboard එකේ පොඩි කරන්න පුළුවන් trick එකක් ගැන. ඉතින් ඕගලන්ට මතක නම් මම මගේ ඉස්සලා වීඩියෝ එක ඕගලන්ට පෙන්නුවා iPhone එකකින් කොහොමද emoji එකක් හදාගන්න කියලා. ඉතින් මේ phone එකකින් emoji එකක් හදන්න බෑ. අපිට animation එකක් ගන්න බෑ. ඒත් අපිට පුළුවන් මේ Google keyboard එක use කරලා අපේ emoji එකක් හදාගන්න හරිම ලේසියෙන්. ඉතින් මම ඕගලන්ට පෙන්වන්නම් කොහොමද කරන්න කියලා. අපිට කරන්න තියෙන්නේ message වලට ගිහිල්ලා මෙන්න මේ පොඩි icon එක click කරලා අපේ පොඩකින් මෙතන මේ යන්න. ඊට පස්සේ මෙතන මේ ප්ලස් මාක් එකට ගියාම මෙතනින් එනවා මේ මිනිස් කියන එක. ඉතින් මේ මිනිස් එක අපි ඇඩ් කරගත්තාම අපිට එනවා අපේ ෆොටෝ එකක් ගන්න. ඉතින් ඔයගොල්ලෝ දැක්කනම් මම කිසිම දෙයක් නොකර මගේ අර ෆොටෝ එකකින් විතරක් ඒගොල්ලෝ මෙතන emoji එකක් හදා ගන්නවා. ඉතින් ඒ වගේම තමයි අපිට පුළුවන් මෙන්න මේ emoji අපිට ඕන තැනක අපේ social media හරි ඕන තැනක මේවා share කරගන්න හරිම ලේසියෙන්. ඉතින් මේක තවත් trick එකක් මම හිතනවා ඔයගොල්ලෝ දැනගෙන ඉන්න නැතුව ඇති කියලා මේක ගැනත්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් දැන් iPhone එකකින් විතරක් නෙමෙයි iPhone එකට සමාන නැති වුණත් මේ වගේ ඊට වඩා පොඩ්ඩක් cool පොඩ්ඩක් funny වගේ මේ වගේ emoji එකක් share කරන්න ඔයගොල්ලන්ගේ social media නැත්නම් ඔයගොල්ලොත් එක්ක chat කරන ඕන කෙනෙක්ට. ඉතින් ඕගොල්ලෝ දැක්ක හරි ලේසියෙන් අපිට හදා ගන්න පුළුවන්. මගේ ෆොටෝ එකක් විතරයි ගන්න ඕනේ. ඉතින් මේ app එකෙන්ම මේ emoji ටික ඔක්කොම හදනවා. ඉතින් අපිට පුළුවන් මේවා customize කරගන්නත් මෙතන මේ customize ගියාම අපිට පුළුවන් මේ ඔක්කොම customize කරගන්න. ඉතින් iPhone එකක් වගේ ගොඩාක් customization නැහැ. අපිට පුළුවන් ඒ normally පොඩි customization ටිකක් කරගන්න මේ app එක මගින්. ඉතින් ඒ වගේම තව cool trick එකක් තියෙනවා. අපේ web browser එකට ගිහිල්ලා අපි මොකක් හරි අපි උදාහරණයක් විදිහට මෙතන dog කියලා ගහුවොත් ඊට පස්සේ මෙතන මේ යට එන menu එකේ 3D view in 3D කියන එක දුන්නාම අපිට මේ වගේ අපේ background එක search කරන්න එනවා. මෙතන view in your space කියන තැන මෙතන search කරාම අපිට පුළුවන් මෙන්න මේ වගේ 3D මම ඔයගොල්ලන්ට iPad Pro එකේ තියුවා augmented reality ගැන. ඉතින් අන්නේ augmented reality use කරලා මේ වගේ අපිට පුළුවන් අපේ background එකේ මේ වගේ 3D අපිට කැමති සතෙක්ව phone එකෙන් එන විදිහට හදාගන්න. ඒ වගේම තමයි guys අපිට පුළුවන් මේ Google Lens කියන app එකෙන් අපි ළඟ business card එකක් තියෙනවා නම් මේකේ තියෙන details ටික අපිට save කරගන්න ඕන නම් අපේ phone එකේ contacts වලට අපිට පුළුවන් ලේසියෙන්ම කරගන්න මේ Google Lens application එක පාවිච්චි කරලා අපිට කරන්න තියෙන්නේ මේකෙන් මේ වගේ scan කරගන්න එක විතරයි. ඊට පස්සේ ඔයගලන්ට පේනවා නම් මේ වගේ ඔටෝම ඔක්කොම highlight කරගන්නවා අපිට අවශ්‍ය දේවල් ටික. මේ වගේ අපිට මේ click කරාම අපිට පුළුවන් මෙතනින් අපිට පුළුවන් අපේ contact එකට මේ phone number එක මේ email address එක ඒ වගේම තමයි මේ website එක ඒ ඔක්කොම දේවල් ටික අපිට පුළුවන් මේ වගේ contacts වලට save කරගන්න හරිම ලේසියි. මම ඊළඟට කියන්න හදන්නේ Google Chrome වල තියෙන පොඩි trick එකක්. ඉතින් ඕගොල්ලෝ කොහොමද Google Chrome එකේ
ටැබ්ස් මාරු කරන්න මෙතන්ට ගිහිල්ලා අපිට ඕන ටැබ් එක සිලෙක්ට් කරගන්න. ඒ විදිහට තමයි ඕගොල්ලෝ ටැබ්ස් අතර මාරු වෙන්නේ. ඉතින් මං කියනවා ඕගොල්ලන්ට ඊට වඩා ලේසි ක්‍රමයක් ටැබ්ස් අතර මාරු වෙන්න අපිට පුළුවන් මෙතන ටච් කරගෙන ඩ්‍රැග් කරා නම් මේ වගේ අපේ ටැබ්ස් අතර මාරු වෙන්න හරිම ලේසියෙන් අතන්ට යනවට වඩා. ඉතින් ඒ වගේම මම තව හොඳ ට්‍රික් එකක් කියන ඕගොල්ලන්ට Google Chrome එකේ තියෙන ඉතින් ඕගොල්ලන්ට කාට හරි අපි ළඟ තියෙන දෙයක් මේ Google Chrome එකේ තියෙන දෙයක් ඕගොල්ලන්ට ෂෙයා කරන්න ඕන නම් හරි ඉක්මනට ඕගොල්ලෝ දන්නවනම් ස්ප්ලිට් ස්ක්‍රීන් කොහොමද දාන්නේ කියලා මම ඕගොල්ලන්ට ඒක කියලා දෙන්නම්. ඉතින් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතනට ගිහිල්ලා මෙතන receiver app open කරලා මෙතන icon එක click කරාම මෙතන split screen ඉතින් මේක click කරාම අපිට පුළුවන් අපේ දෙවනි app එක තෝරගන්න. ඉතින් ඔයාට යවන්න තියෙන detail එක මේක නම් ඔයාට තියෙන්නේ මේ ටික මේ වගේ select කරලා මේක ටච් කරගෙන මේ වගේ ඩ්‍රැග් කරා නම් මෙතනට මෙයාට මේ ඔක්කොම විස්තර ටික යනවා. ඉතින් අපිට පුළුවන් මේක මෙහෙම සෙන්ඩ් කරන්න. ඒ වගේම තමයි ඉතින් ඒ වගේම තමයි ලොකේෂන් එකක් වුණත් අපිට පුළුවන් මෙතන ක්ලික් කරගාම ඕගලන්ට පේනවා මෙතනින් මේක ඕපන් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ දැක්කනම් මේක ලේසියෙන්ම යට ස්ප්ලිට් ස්ක්‍රීන් එකේ මේ ලොකේෂන් එක ආවා. ඉතින් ඕගලන්ට තියෙන්නේ මෙතනින් ඔයාට ඕන කෙනාට ලේසියෙන්ම ෂෙයා කරගන්න එක විතරයි. ඉතින් ඒ නිසා ස්ප්ලිට් ස්ක්‍රීන් පාවිච්චි කරන්න මේ ස්ප්ලිට් ස්ක්‍රීන් එකෙන් අපිට පුළුවන් ගොඩක් ලොකු දේවල් කරගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලෝ පාවිච්චි කරන්නේ Samsung phone එකක් නම් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ phone එක මේ dark mode එක රැට විතරක් එන විදිහට දාගන්න. ඉතින් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ developer mode එක ඉස්සල්ලාම on කරගන්න ඕනේ. ඒකට ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ software information ගිහලා මෙතන මේ build number කියන එක developer mode active වෙනකන් මේ tap කරන්න විතරයි. ඒක කරාට පස්සේ මෙතන back වුණාම මෙතන developer options කියන තැන තියෙනවා. ඉතින් එතනට ගිහිල්ලා මෙන්න මේ night mode එක automatic based on time of the day කියලා දුන්නාම ෆෝන් එක ඔටෝමැටික්ලි රෑ වෙද්දි ෆෝන් එක ඩාර්ක් මෝඩ් එකට එනවා. ඉතින් මම ඊළඟට කතා කරන්න යන දේ ගොඩක් Samsung දෙයක්. ඉතින් ඕගොල්ලෝ කොහොමද Samsung ෆෝන් එකේ ඕගොල්ලෝ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. ඉතින් ඕගොල්ලෝ normally ස්ක්‍රීන්ෂොට් එකක් ගද්දි මේ volume button එකයි volume down button එකයි ඔබලා තමයි ඕගොල්ලෝ ස්ක්‍රීන්ෂොට් එක ගන්න. ඉතින් ඕගොල්ලෝ දන්නවද ඕගොල්ලන්ගේ ෆෝන් එකේ මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න පුළුවන් කියලා. ඉතින් ඒක ඕගොල්ලෝ ඇක්ටිව් කරලා නැත්නම් ඕගොල්ලෝ කරන්න තියෙන්නේ ඕගොල්ලන්ගේ settings වලට ගිහිල්ලා මෙතන තියෙන මේ advanced features වල මෙන්න මේ smart capture කියන එක on කරන්න විතරයි. ඉතින් මේක on කරාම අපිට පුළුවන් මේ වගේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න හරිම ලේසියෙන්. ඉතින් මම ඕගොල්ලන්ට ආයෙත් කියන්න හදන්නේ මේ Google keyboard එකේ තියෙන පොඩි ට්‍රික් එකක්. ඉතින් ඕගොල්ලෝ මේ enter එක මේ වගේ ක්ලික් කරගෙන හිටියොත් මෙන්න මෙතන ක්ලික් කරාම අපිට පුළුවන් මේක one hand operation කරගන්න. ඉතින් අපිට මේක left side එකට යන්න ඕන නම් ඕගොල්ලන්ට පුළුවන් මේ arrow එක පාවිච්චි කරලා ඕගොල්ලන්ට ඕන right හරි left හරි side එකට මේක ගෙනියන්න. ඒ වගේම තමයි අපිට පුළුවන් මේක ක්ලික් කරලා අපිට අවශ්‍ය තැනකට මේක freely අරගෙන යන්න කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඕගොල්ලන්ට අවශ්‍ය විදිහට මේක adjust කරගෙන ඕගොල්ලන්ගේ අතට පහසු adjust කරගෙන ඕගොල්ලන්ට පුළුවන් මේ keyboard එක පාවිච්චි කරන්න. ඉතින් ඕගොල්ලෝ දැනගෙන හිටියද ඕගොල්ලන්ගේ Samsung phone එකට call එකක් එද්දී ඕගොල්ලන්ගේ phone එක silent කරලා නැත්නම් මේ වගේ තිබ්බාම phone එක silent වෙනවා කියලා. ඉතින් මං හිතනවා දන්න අයත් ගොඩක් ඇති. ඉතින් නොදන්න අයට තමයි මම මේ කියන්නේ මේකත් gold trick එකක්. ඉතින් ඒ වගේම තමයි ඕගොල්ලෝ දැනගෙන හිටියද මෙතන මේ receiver apps වලට යන මේ button එක double click කරාම ඕගොල්ලන්ගේ receiver app වලට change වෙන්න පුළුවන් කියලා. ඉතින් මේකත් තවත් trick එකක් තමයි Samsung phone වල දැක ගන්න තියෙන්නේ. ඉතින් මම ඕගොල්ලන්ට කියන්න හදන්නේ තවත් ලස්සන app එකක් ගැන. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ phone එකට මෙන්න මේ app එක දාගෙන තවත් ලස්සන කරගන්න ඕගොල්ලන්ගේ phone එක. ඉතින් ඇත්තටම හොඳට animate වෙන live wallpaper එකක් තමයි මේක. ඉතින් මේ live wallpaper එකේ තියෙන වාසිය තමයි මම ඔයගොල්ලන්ට මගේ කලින් වීඩියෝ එකකදී කිව්වා live wallpapers පාවිච්චි කරද්දී අපේ බැටරි එක ගොඩක් use කරනවා කියලා අපේ ෆෝන් එකෙන්. ඉතින් මේ live wallpaper එක පාවිච්චි කරද්දී ඒ වුණාට අපේ background එක black නිසා අපේ පොඩක් විතර අපේ battery usage එක අඩු වෙනවා. ඉතින් ඒ නිසා අපිට පුළුවන් හොඳ experience එකක් ලබා ගන්න මේ wallpaper එකෙන්. ඉතින් guys මම ඔයගොල්ලන්ට ඊළඟට කියන්න යන්නේ මෙන්න මේ වගේ triple tap කරලා zoom කරගන්න කොහොමද කියලා ඔයගොල්ලන්ගේ screen එක. ඉතින් ඒ වෙනුවෙන් ඔයගොල්ලන්ට ඒක active කරගන්න වෙනවා. ඔයගොල්ලන්ට කරන්න තියෙන settings වලට ගිහිල්ලා මෙතන තියෙන accessibility වලට ගිහිල්ලා එතන තියෙන මේ vision කියන තැන ගිහිල්ලා මෙතන මේ තියෙන magnification එක on කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඉස්සලා මම පෙන්නවා වගේ triple tap කරලා මේ වගේ ඔයගොල්ලන්ට ඕන තැනක ඕන app එක zoom කරගන්න. ඉතින් ආපහු back වෙන්නත් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඒ වගේම triple tap කරන එක විතරයි. ඔයගොල්ලන්ට පුළුවන් එතනින් exit වෙන්න. ඉතින් ඊළඟට ඔයගොල්ලෝ මට කියන්න ඔයගොල්ලෝ කොහොමද normally alarm එකක් තියාගන්නේ නැත්නම් stop watch එකක් තියාගන්නේ. ඔයගොල්ලෝ කරන්නේ ඔයගොල්ලන්ගේ menu එකට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ මෙතන තියෙන මේ clock එකට ගිහිල්ලා තමයි ඔයගොල්ලෝ අවශ්‍ය stop watch එක හරි world clock එක බලන්න ඕන. ඒක බලන්න හැර නැත්නම් alarm එකක් හරි තියාගන්නේ clock app එකට ඇවිල්ලා. මම කියන්නේ ඊට වඩා ලේසි විදියක් ඔයගොල්ලන්ට clock app එකට යන්න ඕගොල්ලන්ට තියෙන මේ
ටයිම් විජට් එක ඩබල් ටැප් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා මෙතනින් කෙලින්ම යන්නේ ඒ ක්ලොක් ඇප් එකට. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් එලාම්යක් තියාගන්න, නැත්නම් වර්ල්ඩ් ක්ලොක් බලන්න ස්ටොප් වොච් එකක් තියාගන්න, නැත්නම් ටයිම් එකක් තියාගන්න හරි ඕගොල්ලන්ට පුළුවන් ඒ විදිහට යන්න ලේසියෙන්ම. ඒ වගේම තමයි ඕගොල්ලෝ දන්නවද ඕගොල්ලන්ගේ Android phone එකෙත් මේ වගේ quick access mode එකක් තියෙනවා කියලා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙතන මේ විදිහට long press කරලා ඕගොල්ලන්ගේ අවශ්‍ය contacts වලට message කරගන්න. නැත්නම් මම ඊළඟට කියන්න යන trick එකෙන් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ data උනත් ටිකක් රැකගන්න. ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ maps Google Maps app එකට ගිහිල්ලා ඉතින් simply ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ logo එක click කරලා ඊට පස්සේ ඕගොල්ලන්ගේ මෙන්න මෙතන මේ තියෙන offline maps කියන තැනට ගිහිල්ලා මෙතන select your own map කියන තැන දෙන්න. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් අපි යන තැන කොහෙද කියලා හරියටම select කරගෙන මේ වගේ මෙතනින් ඩවුන්ලෝඩ් කරන්න. ඉතින් ඊට පස්සේ මේ පේන විදිහට මෙතන මැප් එක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ පුළුවන් අපිට මොබයිල් data use නොකර අපේ මැප් එක offline පාවිච්චි කරන්න. ඉතින් මම හිතනවා ඒකෙන් අපේ මොබයිල් data උනත් ඉතුරු වෙනවා කියලා. ඉතින් guys මේ වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. ඉතින් මේ tips and tricks ටික තමයි මම ඕගොල්ලන්ට කියන්න බලාපොරොත්තු වෙන්නේ මේ වීඩියෝ එකෙන්. ඉතින් මම හිතනවා ඕගොල්ලෝ දන්නේ නැති දෙයක් මම මේකෙන් ඕගොල්ලන්ට කියලා දෙන්න ඇති කියලා. ඉතින් අමතක කරන්න එපා මේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න, තවත් කෙනෙක්ට දැක ගන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් එනකන් sayonara.